කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් අද අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ monkey mind එක ගැන. එහෙම නැත්නම් වඳුරු මනස ගැන. ඉතින් මේ monkey mind එකෙන් මිදිලා විභාග කටයුතු ජයග්‍රහණය කරන්න කොහොමද? ජීවිතේ වැදගත් අවස්ථාවන් ජයග්‍රහණය කරන්න කොහොමද කියලා තමයි අද අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු බටන් එක click කරලා දැන් මගේ channel එක subscribe කරන්න. ඊළඟට එහෙම පස්සේ තියෙන bell icon එක click කරොත් මගේ මීළඟ වැදගත් වීඩියෝ notification එකක් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ගොඩක් නංගිලා මල්ලා මට කතා කරලා කියපු දේ තමයි විභාගේ fail වෙයි කියලා බයයි. එහෙම නැත්නම් යම්කිසි සම්බන්ධතාවයක් බිඳුණා. ඒ සම්බන්ධතාවය බිඳුනෙන් පස්සේ විභාග වැඩ කටයුතු හරියට කරගන්න බෑ. පාඩම් වැඩ ටික හරියට කරගන්න බෑ. එහෙම නැත්නම් අනාගතය ගැන මුකුත් හිතන්න බෑ කියන එක. ඉතින් මම මුලින්ම කියන්න ඕන අපේ මනසේ ගැටලුකාරී තත්ත්වයක් තියාන අපේ ජීවිතේ මොනෑම අවස්ථාවකවත් ජයග්‍රහණය කරන්න බෑ. ඒක නිසා මනසේ ගැටලුකාරී තත්ත්වයන් තියෙනවා නම් අන්න ඒ දේවල් මුලින්ම निराකරණය කරගෙන ඉන්න ඕනේ. මිනිසුන් 100ක් ගත්තොත් එතනින් 190කට වැඩි ප්‍රමාණයකට මේ monkey mind එක එහෙම නැත්නම් වඳුරු මානසිකත්වයේ තියෙනවා. ඔයගොල්ලෝ දන්නවද මේ වඳුරුන්ගේ මිනිසුන්ගේ DNA වල අසමානකත්වය? ඒ කියන්නේ සමාන නොවන සංඛ්‍යාව කොච්චරද කියලා. 101.29. එතකොට ඉතුරු සියල්ලම අපේ DNA හා වඳුරන්ගේ DNA සමානයි. ඉතින් එවන් අවස්ථාවක මේ monkey mind එක මිනිසුන්ටත් ඇති වෙන්න පුළුවන්. එතකොට මොකද්ද මේ monkey mind එක කියන්නේ? ඔයගොල්ලෝ වඳුර දැකලා තියෙනවද? නම කියද්දි මතක් වෙනවනේ. එහාට පයින්නවා මෙහාට පයින්නවා අත්ෙන් අත්තට පයින්නවා. එහෙම නැත්නම් කවුරු හරි අනුකරණය කරනවා. එක විදිහකට ඉන්න බෑ. කොයි වෙලෙත් හැමතැනම එහාට මෙහාට පැන පැන තමයි ඉන්නේ. වඳුර කියන જાතිය කවුරු හරි අනුකරණය කරනවා. ඒ කියන්නේ අනවශ්‍ය විදිහට අනවශ්‍ය දේවල් කරලා අනවශ්‍ය ලෙස කලබල වෙලා ශරීරය වෙහෙස කරගන්නවා. ඉතින් මිනිසුන් ගැන අපිත් මේ විදිහට හැසිරෙන වෙලාවල් තියෙනවා. ඔයගොල්ලෝ විශ්වාස කරනවද? අපිත් මේ monkey mind එක වැඩ කරන වෙලාවල් තියෙනවා. මම උදාහරණයක් එක්ක ඒක පැහැදිලි කරන්න. අපි හිතමු ඔයා ජොබ් එකක් කරනවා. මේ ජොබ් එක ඔයාට වාහනයක් දීලා තියෙනවා. හොඳ වැටුපක් ලැබෙනවා. ඒ වැටුමෙන් ඔයා ගෙදරන් නඩත්තු කරනවා. ඔයා ආදරය කරන කෙනත් එක්ක සතුටින් ඉන්නවා. හැබැයි මේ ඔයා වැඩ කරන අතරතුර ඔයාට හිතෙනවා කවදා හරි මට මේ ජොබ් එක නැති වුණොත්, එහෙම නැත්නම් මගේ වැටුප කැපුවොත්, එහෙම නැත්නම් ආයතනයේ ප්‍රධානියා තරහ වෙලා මගේ රස්සාවෙන් මාව අයින් කරොත් මට මොකද වෙන්නේ? මගේ ගෙදර අයට මොකද වෙන්නේ? මගේ ආදර සම්බන්ධතාවය බිඳිලා යනවා. ඒතර මේ යානවාහන හැමදේම නැති වෙනවා කියලා ඔයාට සුණාත්මක සිතුවිලි ඇති වෙන අවස්ථා ඇති වෙනවද නැද්ද? අනිවාර්යෙන් ඇති වෙනවා. මම තවත් උදාහරණයක් දෙන්නම්. ඔයා පාඩම් කර ඉන්නවා. ඔයාට පාඩම් කරන්න හැම පහසුකමක්ම ගෙදරින් හදලා දෙනවා. ඒක ළඟට දෙනවා, කෑම එක ළඟට දෙනවා, සල්ලි වේදම් කරනවා, පොත්පත් හොයලා දෙනවා, ගුරුවරු ඉන්නවා ඉගෙන ගන්න. මේ හැම පහසුකමක්ම තිබ්බත් ඔයාට හිතෙන්නේ නැද්ද? ඔයාට විභාගේ අමාරු වෙයි. එහෙම නැත්නම් මේ පාඩම අමාරු වෙයි. මේ පාඩම අතහැරලා වෙන පාඩමක් බලන්න හිතෙනවා. එහෙම නැත්නම් විභාගේ ෆේල් වෙයි කියලා ඔයාට හිතෙන්නේ නැද්ද? එහෙම නැත්නම් කලින් අවුරුද්දේ විභාග ලියපු කෙනෙක් ඉන්නවා. විභාගෙට හොඳට මහන්සි වුණා, හොඳට ඉගෙන ගන්න පුළුවන්. හැබැයි එයාට කැම්පස් යන්න එහෙම නැත්නම් විභාගේ පාස් වෙන්න හැකියාව ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයත් හිතනවා ඔයාටත් අන්න ඒ දේ වෙයි කියලා. මේක තමයි අනුකරණය කියන්නේ, monkey mind එක ක්‍රියාත්මක වෙනවා කියන්නේ. ඒ කියන්නේ අපේ හිත තුල අපිට කොච්චර පහසුකම් තිබ්බත්, කොච්චර ඉගෙන ගැනීමේ හැකියාව තිබ්බත් බෑ කියලා සිතුවිල්ලක් ඇති වෙනවා. අන්න ඒ දේ තමයි monkey mind එක ක්‍රියාත්මක වෙනවා කියන්නේ. ඒ වගේම විභාගෙට හොඳට ලැහැත්තිලා ඉන්නවා. හොඳට ඉගෙන ගන්න පුළුවන් කෙනෙකුට උනත් විභාගේ ලඟ වුණාම මෙන්න මේ මානසිකත්වය ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ සුණාත්මක සිතුවිලි ඇති වෙනවා. විභාගේ පාස් වෙන්න අමාරු වෙයි, විභාගේ ෆේල් වෙයි කියලා සිතුවිලි ඇති වෙනවා. මේකට කියන්නේ අපි monkey mind එක ක්‍රියාත්මක වෙනවා කියලා. ඒ කියන්නේ මේ monkey mind එක ක්‍රියාත්මක වෙද්දී අපිට කිසිම දෙයකට අවධානය දෙන්න බෑ. එක විදිහට වැඩක් කරන්න බෑ. එකම වැඩක නිරත වෙන්න බෑ. එක වැඩ කරන්න යනවා. ඒ කියන්නේ සුණාත්මක සිතුවිලි අපේ මනස තුල ඇති වෙනවා. ඉතින් මේකට තමයි monkey mind එක ක්‍රියාත්මක වෙනවා කියන්නේ. ඉතින් අපි ඊළඟට කතා කරමු මේ monkey mind එකෙන් මිදලා හරි විදිහට වැඩ කරලා ජීවිතය ජයග්‍රහණය කරන්න කොහොමද? විභාගේ ජයග්‍රහණය කරන්න කොහොමද කියලා. ඉතින් monkey mind එක නැති කරගන්න අපි කරන්න ඕන පළවෙනි දේ තමයි practice එකක් ඇති කරගන්න එක. මේ monkey mind එක එහෙම නැත්නම් වඳුරු මානසිකත්වයේ ඇති වෙන්නේ අපි අතීතයේ සිදුවුණු සිදුවීමක් ගැන සිතද්දි එහෙම නැත්නම් අපේ අනාගතය ගැන හිතද්දි සෘණාත්මක සිතුවිලි ඇති වෙන එක. ඉතින් මේකට හොඳම දේ තමයි අපේ වර්තමානයේ අපිට ලැබිලා තියෙන දේ ගැන හිතලා අපි සතුටු වෙන එක. ඔයාට පාඩම් කරන්න හැකියාව තියෙනවා, ඔයාට ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඔයාට වැඩි දේවල් නොමැති අය කොච්චර ඉන්නවද? ඇස්පේන් නැති අය ඉන්නවා, අත් කකුල් නැති අය ඉන්නවා. ඉතින් ඔයා ඒ ගැන හිතලා සතුටු වෙන්න. මට වර්තමානයේ තුල හැමදේම ලැබිලා තියෙනවා. මට හැමදේම මගේ දෙමාපියන් ලබා දෙනවා. මට තියෙන ඉගෙන ගන්න එක කරන්න විතර. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ ඒ දේ ගැන හිතලා සතුටු වෙන්න. අතීතයේ සිදුවුණු සිදුවීමක්වත් අනාගතයේ සිද්ධ වෙන්න යන සිදුවීමක්වත් අපිට වැඩක් නැහැ. මොකද අපි වර්තමානයේ තුල වර්තමානයේ ලැබිලා තියෙන දේ ගැන අපි සතුටු වෙන්න ඕනේ. හැබැයි අපි අනාගතය ගැන සුබවාදී සිතුවිලි දකින්න ඕනේ. අන්න එහෙම කරොත් ඔයාට මේ monkey mind එකෙන් සෘණාත්මක සිතුවිලි ඇති වෙන එකෙන් මග හැරලා ධනාත්මක සිතුවිලි ඇති කරගන්න පුළුවන්. තව පොඩි උදාහරණයක් දෙන්නම්. අපි හිතමු ආදර සම්බන්ධතාවය බිඳුණු කෙනෙක් ඉන්නවා. මෙයා වර්තමානයේ තුල අර අතීතයේ සිදුවුණු දේ ගැන හිතලා පසුතැවෙනවා. මට අනාගතේ ගොඩනගා ගන්න බැරි වෙයි. මගේ මානසිකත්වයට යනවා. මට පාඩම් කරගන්න බෑ. මට රැකියාව හරියට කරන්න බෑ. මට මොනවත් දේවල් කරන්න බෑ. මේ ආදරවන්තිය නැතුව. එහෙම නැත්නම් ආදරවන්තයා නැතුව.
හැබැයි ස්වභාව ධර්මයේ විසින්ම ඔයාට ගැළපෙන වෙලාවෙදී තමයි මේ සම්බන්ධය නැති කරලා තියෙන්නේ. මොකද ඔයා රවට්ටන කෙනෙක් එක්ක ඔයාට අනාගතය තුල ජීවත් වෙන්න බෑ. ඒක නිසා තමයි මේ සුදුසුම අවස්ථාවේදී මේ සම්බන්ධය නවත්තලා තියෙන්නේ. ඉතින් ඔයා වර්තමාන ගැන හිතලා සතුටු වෙන්න ඕන. ඔයා ලොකු කරදරයකින් නිදහස් වුණා. එහෙම නැත්නම් ඔයා ලොකු රැවටීමකින් නිදහස් වුණා කියලා. ඉතින් මේ විදිහට වර්තමානයේ ලැබිලා තියෙන දේ ගැන සුබවාදීව හිතන්න. එතකොට මේ මංකි මයින්ඩ් එක ඇති වෙන එක වළක්වා ගන්න පුළුවන්. ඉතින් කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ උත්සාහ කරන්න පුළුවන් තරම් වර්තමානයේ තුල ජීවිතේ විඳින්න සතුටින් ඉන්න. ඒ වගේම ධනාත්මකව හිතන්න. එතකොට මේ වගේ සෘණාත්මක සිතුවිලි ඇති වෙන එක වළක්වා ගන්න හැකියාව ලැබෙනවා. මේ විදිහට සෘණාත්මක සිතුවිලි එහෙම නැත්නම් මංකි මයින්ඩ් එක ඇති වෙන එක වළක්වා ගන්න පුළුවන්. ඔයා අන් අයට උදව් කරොත් අන් අයගෙන් උපකාර ගත්තොත්. ඒ කියන්නේ ඉගෙන ගන්න අවස්ථාවන් වලදී. ඔයා ඉගෙන ගන්න අවස්ථාවන් වලදී ඔයාට සෘණාත්මක සිතුවිලි වෙනවා නම් ඔයා කරන්න ඕන පාඩම් කරන එක පොඩ්ඩක් නවත්තලා ඔයා දක්ෂ පාඩමක් ඔයාගේ යාළුවෙක්ට කියලා දෙන එක. එහෙම නැත්නම් ඔයා දක්ෂ පාඩමකට යාළුවෙක්ගෙන් අවශ්‍ය දේවල් අහගන්න එක. ඉතින් මෙහෙම සාකච්ඡා කරද්දී මේ විදිහේ සෘණාත්මක සිතුවිලි ඇති වෙන එක වළක්වා ගන්න පුළුවන්. ඒක අපි ප්‍රායෝගිකව අත්විඳපු දෙයක්. කැම්පස් එකේදී අපිට විවිධ ඇගීම් ලබා දෙනවා. ඉතින් මේ ඇගීම් ලබා දුන්න ගමන් හැමෝම කරන දෙයක් තමයි මේ විදිහේ සෘණාත්මක සිතුවිලි හිතන එක. අපිට තොරතුරු ගන්න තැනක් නැහැ. අපිට හරියට මේක කරන්න බැරි වෙයි කියලා ගොඩක් අය හිතනවා. හැබැයි මායි මගේ යාළුවෝ කරන්නේ අපි මේ ප්‍රශ්නේ ඒ ඇගීම ගැන සාකච්ඡා කරනවා. ඊට පස්සේ අපි අතර තියෙන තොරතුරු බෙදා ගන්නවා. බොහෝ විට මටත් හිතෙනවා මටත් මේ දේ කරගන්න බැරි වෙයි කියලා. හැබැයි යාළුවොත් එක්ක සාකච්ඡා කරපුවාම ඒගොල්ලෝ දෙන අදහස් සහ මගේ අදහස් එකතු වෙලා හොඳ උත්තරයක් අපිට හදා ගැනීම හැකියාව ලැබෙනවා. ඒ තුලින් අපිට දැනගන්න හැකියාව ලැබෙනවා අපේ තියෙන දැනුම අඩුකම නෙවෙයි මේ දේ සෘණාත්මක සිතුවිලි ඇති වෙන එක තමයි අපේ තියෙන දුර්වලතාවය. ඉතින් මේ විදිහට යාළුවොත් එක්ක සාකච්ඡා කරගත්තොත් එකිනෙකාට උදව් ලබා ගත්තොත් මේ විදිහට සෘණාත්මක සිතුවිලි ඇති වෙන එක ඕගොල්ලන්ට වළක්වා ගන්න පුළුවන්. මංකි මයින්ඩ් එක එහෙම නැත්නම් සෘණාත්මක සිතුවිලි ඇති වෙන එක වළක්වා ගන්න තවත් හොඳම බෙහෙත තමයි ලෝකේ පවතින හොඳම බෙහෙත ලෙස හඳුන්වන්නේ භාවනා කරන එක. දවසට උදේට විනාඩි 5ක් දවල්ට විනාඩි 5ක් ඒ වගේම රැයට නිදා ගන්න කලින් විනාඩි 5ක් වගේ භාවනා කරන්න. ඒ අවස්ථාවන් වලදී උත්සාහ කරන්න පුළුවන් තරම් හිත එක තැනකට ගන්න. ඒ වගේම හිත සංසුන් කරගන්න. මේ විදිහට ඔයා හැමදාම කරොත් ඔයාට හැමදාම ධනාත්මක සිතුවිලි ඇති කරගෙන හිත සංසුන්ව එක තැනක තියාගෙන පාඩම් වැඩ ටික කරගන්න හැකියාව ලැබෙනවා. ඉතින් ඔයගොල්ලෝගේ ජීවිතය හා සම්බන්ධ වැදගත් අවස්ථාවන් වලදී එහෙම නැත්නම් පාඩම් කරන අවස්ථාවන් වලදී සෘණාත්මක සිතුවිලි ඇති වෙනවා නම් ඔයා ඊළඟට කරන්න ඕන වැදගත්ම දේ තමයි ඔයාට වඩාත්ම විශ්වාසවන්ත පුද්ගලයාට ඒ දේ කියන එක. ඔයාගේ ඒ සිතුවිලි ෂෙයා කරගන්න එක. ඒ වගේ අවස්ථාවන් වලදී හොඳයි ගුරුවරයෙක්ට ඒ දේ කියනවා නම් එහෙම නැත්නම් ඔයාට කලින් විවාහයේපු අයියෙක්ට අක්කෙක්ට ඒ දේ කියන එක. මොකද ඒගොල්ලන්ටත් ඒ වගේ අවස්ථාවන් ඇවිල්ලා තියෙනවා. ඒ වගේ අවස්ථාවන් වලදී ඒගොල්ලෝ මුහුණ දෙන්නේ කොහොමද? ඒ වගේ සෘණාත්මක සිතුවිලි ඒගොල්ලෝ වළක්වා ගත්තේ කොහොමද කියන දේ ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් ඒ දේ ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඔයාට විභාගේ පාස් වෙන්න ඕනේ. ඔයාගාව සාමාන්‍ය වශයෙන් නෝට් ප්‍රමාණිකුත් තියෙනවා. ඒ වගේම ඔයාට පාඩම් කරන්න අවශ්‍ය පහසුකමුත් තියෙනවා. දෙමාපියන්ගෙන් උදව් ලැබෙනවා. ගුරුවරුන්ගෙන් උදව් ලැබෙනවා. යාළුවන්ගෙන් උදව් ලැබෙනවා. හැබැයි ඔයා පාඩම් කරන්න හිතන්නේ නැහැ. ඉතින් මේ වගේ අවස්ථාවලදී ඔයගොල්ලන්ට හැමදාම ඉන්න වෙන්නේ එකම තැන තමයි. හැබැයි බැරිලාත් ඔයා තියෙන නෝට් ටික පාවිච්චි කරලා, තියෙන පහසුකම් ටික පාවිච්චි කරලා පාඩම් කරන්න අවස්ථාව ගත්තොත් ඔයාගේ තියෙන දුර්වලතා හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම ලේසියෙන් පාඩම් කරන්න හොඳ කෙටි ක්‍රම හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම දැනුමෙන් යුත් පිරිසක් හඳුනා ගන්න පුළුවන්. ඔයාගේ දැනුම යාළුවොත් එක්ක බෙදා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවෝගේ දැනුම ඔයාට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රශ්න හැදෙන රටාව ඊට පස්සේ පාඩම් කරන්න අවශ්‍ය ෂෝට් කට් ඒ වගේම ගුරුවරුන්ගේ හිත දිනාන ගුරුවරුන්ගෙන් ප්‍රශ්න හැදෙන්නේ කොහොමද කියලා දැනගැනීමේ හැකියාව ලැබෙනවා. ඔයා පාඩම් කරන්න අවස්ථාව ලබා ගත්තොත්. හැබැයි ඔයා පාඩම් කරන්න අවස්ථාව ලබා ගන්න නැත්නම් මේ කිසි දෙයක් ඔයාට ලබා ගන්න හැකි වෙන්නේ නැහැ. ඒක නිසා තියෙන පහසුකම් ප්‍රමාණයෙන් ඔයා පාඩම් කරන්න පටන් ගන්න. හරියටම දවස තුල ඔයා කරන කාර්යය පිළිබඳව විශ්වාසය තබන්න, ඔයා ගැන විශ්වාසය තබන්න, දවස හරියට වැඩ කරන්න. එතකොට මේ සෘණාත්මක සිතුවිලි ඇති වෙන එක වළක්වාගෙන ධනාත්මක සිතුවිල්ල ඒ වගේම හොඳට වැඩ කරලා ජයග්‍රහණ ලබා ගන්න පුළුවන්. හරියට දවස් වැඩ කරොත්. ඉතින් අංගිය මල්ලේ ඔයා අද කරන නොකරන දේ අනුව තමයි ඔයාට අනාගතේ යම්කිසි ප්‍රතිඵලයක් ලැබෙනවා නම් ඒ දේ ලැබෙන්නේ. ඒක නිසා අද දවස හරියට ගත කරන්න, සතුටින් ඉන්න. ඒ වගේම අද දවස තුල කරන්න තියෙන දේවල් ඒ ආකාරයෙන්ම ඉටු කරගන්න. එතකොට ඔයාගේ මනසටත් සැහැල්ලු භාවයක් දැනේ. ඉතින් මේ දේ තමයි ඔයගොල්ලොන්ට මේ වීඩියෝ එකෙන් මට පැහැදිලි කරන්න ඕන වුණේ. අපේ සිතේ සෘණාත්මක සිතුවිලි ඇති වෙන්නේ ඇයි? ඒවා වළක්වා ගන්න කොහොමද? එහෙම නැත්නම් මංකි මයින්ඩ් එක ඇති වෙන්නේ ඇයි? ඒවා වළක්වා ගන්න කොහොමද කියලා තමයි අපි අද සාකච්ඡා කරේ. ඉතින් ඕගොල්ලොන්ට මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු බටන් එක ක්ලික් කරලා දැන් මගේ channel එක subscribe කරලා එහා පැත්තෙන් පවතින bell icon එක ක්ලික් කරොත් මගේ ඊළඟ වැදගත් වීඩියෝ notification එකක් ඔයාගාවට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අදට ගිහින් එන්නම්. ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.